මොකද්ද පුතේ කරන්න හදන්නේ? ඊයත් තමයි අර අපිට දානෙපත් එකක් හම්බුණානේ. ඔව්. ඒකේ තිබ්බ මැලේ අච්චාරු ටික කාලා මට ආසයි වුණා මැලේ අච්චාරු ටික. හදමු එහෙනම් මැලේ අච්චාරු. පොඩ දවසකින් හැදුවෙත් නෑනේ අපි. මේ කැරට් වැඩි වේලාවක් තැම්බෙන්න ඕන නිසා විනාඩි 5ක් 6ක් විතර කැරට් ටික කපාලා වතුර එකට දාලා තැම්බුව නටන වතුර එකට දාලා පොඩ්ඩක් තඹ ගන්න. ලුණුයි විනාශිරි පොඩ්ඩකුත් දාලා. රට ලුණුයි රතු ලුණුයි දෙවගේ විනාශිරෙන් තන්බීම සඳහා අවු මිරිසුයි මාළු මිරිසුයි වතුර සුවල්පයක් සමග විනාශිරි ටිකකුයි ලුණු වැඩ ටිකකුයි දාලා ඒක හොඳට නටවල තමයි මේ මාළු මිරිසුයි රතු ලුණුයි රට ලුණුයි අවු මිරිසුයි සම්බා ගැනීම සඳහා මැලේ අච්චාරු හදන්න ඉපර තිබ්බේ. මේ තියෙන වතුර ටික හිඳනකම් හැඳි ගන්නවා.
අපි දැන් විනාඩි දෙකක් තුනක් විතර මේ මාළු මිරිසුයි රතු ලුණු රට ලුණු ඒවා සේරම මේ ලුණුයි විනාකිරි සුට්ටක් දාලා තඹ ගත්තා. දැන් වතුර නැති බව පේනවනේ ඔය. විනාකිරි අපි දැන් කරන්න හදන්නේ මැලේ අච්චාරුව හදන්න. මම තක්කාලි සෝස් තක්කාලි ගලියක් තම්බලා හරි ගස්සලා ගත්තේ. අඹරා ගත්ත ඉඟුරු සුදු ලුණු එන්සාල් කුරුඳු පොත්. රටයිද ග්‍රෑම් 100ක් දැම්මා. ලුණු දහි පොඩ්ඩකුත් දැම්මා. මිරිස් කුඩු තේ හැලි 3ක් දැම්මා. තේ හැන්දක් දැම්මා බකුඩු. ලුණු බලලියු. මැලේ අච්චාරුවට වුවමනා ಜಾති සියල්ලම දාලා විනාඩි දෙකක් විතර මේ ලිපේ තියාලා පොඩ්ඩක් හැඳි ගාලා ගන්න. හදකින් වැඩි ගින්දර දාන්නේ. චුට්ටක් හැඳි ගාලා ගන්න. Iya,